අපි ඊළඟට බලමු කෙසෙල් වල ෂේන් ටච් වුණොත් කෙසෙල් වල වර්ණය වෙනස් වෙන්න අවශ්‍ය රතු වර්ණයටද කොළ වර්ණයටද කියලා. අපි දන්නවා කෙසෙල් කියන්නේ පෝෂණීය පළතුරක් කියලා. එහෙනම් ෂේන් කෙසෙල් වල ටච් වුණාම මෙහි වර්ණය කොළ පාටට හැරෙන්න අවශ්‍ය වෙනවා. අපි මේ විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when touches block එක workspace එකට drag කරා. දැන් පළවෙනි තලයේ ක්ලික් කරලා ෂේන්ව තේරුවා. දෙවෙනි තලයේ ක්ලික් කරලා කෙසෙල් තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් change color of block එක මම මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි තලයේ ක්ලික් කරලා කෙසෙල් තේරුවා. මෙතන රතු වර්ණය නෙමෙයි අපිට අවශ්‍ය. අපිට අවශ්‍ය කොළ වර්ණය. මේ නිසා මම මේ කොටුව මත ක්ලික් කරලා කොළ පාට තේරුවා. දැන් මේ සමගම සවුන්ඩ් එකක් ප්ලේ වෙන්න අවශ්‍ය වෙනවා. දැන් මම world ක්ලික් කරා. දැන් play sound block එක මේ විදිහට drag කරන්න. දැන් choose මත ක්ලික් කරලා නැවත choose මත ක්ලික් කරන්න. දැන් මෙතන achievement මත ක්ලික් කරන්න. දැන් peaceful_win_2 ලෙස search කරන්න. දැන් මේ sound එක මත ක්ලික් කරන්න. දැන් choose මත ක්ලික් කරන්න.